අපේ database management subject එකට දාලව අපි කතා කරන question series එකේ question set 41 තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි බලමු අපේ පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. පළවෙනි ප්‍රශ්නෙන් අපිට ඉගෙන තියෙන්නේ credential algebra කෝ එකක් ලියන්නලු stock table එක inventory කියන එකට වෙනස් කරන්න. අපි මේකට පාවිච්චි කරන්නේ rename කියන operator එක. ඒකදී අපි ඉස්සෙල්ලාම rename operator එක වෙනදී add කරගන්නවා. ඊළඟට අපි දෙන්න ඕනේ අපිට වෙනස් වෙන්න ඕනේ name එක. ඒ කියන්නේ අපේ වෙනස් වුණාට පස්සේ අපිට බලා ගන්න ඕනේ name එක. මේකදී නම් අපේ inventory කියන එක අපි එක මේ විදිහට දෙනවා. ඊළඟට අපි දෙන්න ඕනේ අපේ table එක. මේ විදිහට දුන්නාම මේකෙන් කියවෙන්නේ අපේ stock කියන table එකේ name එක inventory කියන එකට වෙනස් කරන්න කියලා. ඊළඟට අපේ දෙවෙනි ප්‍රශ්නේ ලියුවොත් එහෙම දෙවෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ අපේ user ගේ user type store කරන්නේ user type කියන table එකේලු. ඒ table එකේ columns තියනලු. ඒ columns වල user type id කියන column එක type id කියලා වෙනස් කරන්නලු. ඒ වගේම user type name කියන column එක type name කියලා වෙනස් කරන්නලු. ඒකෙදිත් අපිට ඉස්සෙල්ලාම අපේ operator එක add කරගන්න පුළුවන්. ඊළඟට මේකදී අපිට වෙනස් වෙන්න ඕනේ type name කියන එකට සහ type id කියන එකට. ඒ කියන්නේ ඒක තමයි අපේ final output එක. අපි ඒක මේ විදිහට මෙතනට add කරගන්න ඕනේ. ඊළඟට අපි කියන්න ඕනේ මේක වෙනස් වෙන්න ඕනේ table එක මොකක්ද කියලා. ඒ තමයි user type කියන table එක. එතකොට මේකෙන් කියන්නේ අපේ user type table එකේ තියෙන columns වල user type id කියන table එක වෙනස් වෙනවා අන්තිම type id කියන එකට. ඒ වගේම user type name කියන එක වෙනස් වෙනවා type name කියන එකට. ඊළඟට අපේ තුන්වෙනි ප්‍රශ්නෙට අපි ගියොත් එහෙම තුන්වෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ අපේ brand table එක පාවිච්චි කරන අපේ product වල brand store කරගන්න. ඒ වගේම අපිට change කරන්න කියනවා ඒකේ name එක product brand කියලා. ඒ වගේම ඒකේ තියෙන columns වෙනස් කරන්නලු brand id කියන එක bid කියන එකට brand name කියන එක bname කියන එකට. ඒ කියන්නේ මෙතනදී අපිට table එකක් සහ table එක attributes වෙනස් කරන්න සිද්ධ වෙනවා. මේකෙද්දී අපි කලින් වගේම අපේ rename operator එක add කරගන්නවා. ඊළඟට අපිට මෙතනින් අපේ table එකේ නමත් වෙනස් කරගන්න ඕන නිසා අපි මෙතනින් අපේ table එක brackets වලට එළියෙන් ලබා දෙනවා මේ විදිහට product brand කියලා. මේක තමයි final output එක. ඊළඟට අපිට කියන්න පුළුවන් අපේ වෙනස් වෙන්න ඕනේ columns මොනවද කියලා. මෙතනදී නම් bid කියන එක වෙනස් වෙන්න ඕනේ. ඒ වගේම bname කියන එකට වෙනස් වෙන්න ඕනේ. එදා අපි කම එකක් දාලා වෙන් කරගෙන තියෙනවා. ඊළඟට අපිට අන්තිමට දෙන්න පුළුවන් මේව වෙනස් වෙන්න ඕනේ table එක මොකක්ද කියලා. ඒ තමයි brand කියන table එක. මේකදී අපිට කියන්නේ brand table එකේ name එක product brand කියලා වෙනස් කරන්න. ඒ වගේම මේකේ attributes ටික bid සහ bname කියන ඒවාට වෙනස් කරන්න කියලා. මේ විදිහට තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නේ අපිට උත්තරේ බලා ගන්න හම් වෙන්නේ. ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ ගියොත් එහෙම මේකදී අපිට ඉස්සලාම කියලා තියෙන grn item කියන table එකක් තියෙනවලු. අපිට ඉස්සලාම කියනවා ඒකෙන් separate කරගන්නලු columns product id quantity unit price selling price කියන attributes ටික. ඊළඟට ඒවා rename කරන්නලු pid pqty p unit price p selling price කියන columns විදිහට. මේකදී අපිට columns ටිකක් select කරගන්න ඕන නිසා අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ projection operator එක. අපි projection එක මේ විදිහට දීලා අපිට select කරගන්න ඕනේ columns names ටික මෙතන දෙනවා. ඒ විදිහට දීලා අපි මෙතනින් අපේ brackets ඇතුලේ කියන්න ඕනේ අපේ මේ columns ටික rename කරගන්න කියලා. ඒකට අපිට rename operator එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපිට මේවා final output එකට වෙනස් වෙන්න ඕනේ names ටික දෙන්න පුළුවන්. මේ විදිහට අපි මේ details ටික දුන්නාට පස්සේ අපිට කියන්න පුළුවන් මේවා වෙනස් කරන්න ඕනේ table එක මොකක්ද කියලා. ඒ තමයි grn item කියන table එක. මේ තමයි අපේ හතරවෙනි ප්‍රශ්නට අදාළ algebra query එක. ඒ වගේම මේ තමයි අපේ question set 41 එකට අදාළ ප්‍රශ්න වලට උත්තර ටික. අපි question set 42 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.